ජපාන් වල පොඩ්ඩක් වටේ කැරකි කැරකි ඉද්දි කාර් ෂෝරූම් එකක් දැක්කා. විශේෂම දේ තමයි අපි මේක දැක්ක පළවෙනි වතාව. අපි දැන් මේ ඉන්නේ Xiaomi නැත්නම් MI brand car එකක් ඇතුලේ. ඉතින් ඇත්තටම මේක මාරම වෙනස් අත්දැකීමක්. මොකද ශ්‍රී ලංකාවේ දකින්න නැහැ ඇත්තටම Xiaomi නැත්නම් MI නැත්නම් Redmi කියන බ්‍රෑන්ඩ් එකේ තියෙන වාහන. ගොඩක් වෙලාවට අපිට දකින්න තියෙන්නේ ෆෝන් ඇක්සසරීස් නැත්නම් ෆෝන්ස්, මොබයිල් ෆෝන්ස් ඔය වගේ දේවල් තමයි අපිට බලන්න තියෙන්නේ. ඉතින් අද අපි දැන් මේ ඉන්නේ Xiaomi car එකක් ඇතුලේ. ඇත්තටම මේක සුව පහසු ලක්ෂරි වාහනයක්, ලක්ෂරි වෙහිකල් එකක්. Xiaomi නැත්නම් MI brand එකෙන් හදලා තියෙන. මං පොඩ්ඩක් ඇතුළ පෙන්නන්නම් ඔයාලට. ඉතින් මේ මෙතන තියෙන ස්ටියරින් වීල් එක, ඒ වගේම තමයි ස්ක්‍රීන් එක තියෙනවා. මෙතන මේන් ස්ක්‍රීන් එක තියෙනවා, ෆුලි Android screen එකක්. ඒ වගේම මෙතන ෆෝන් හෝල්ඩර්ස් දෙකක් තියෙනවා, චාර්ජින් එකත් එක්කම. ඉතින් මෙතන කන්ට්‍රෝල් බටන්ස් තියෙනවා. ඊට අමතරව මේ මෙතනත් කන්ට්‍රෝල් බටන්ස් තියෙනවා. මෙතන කප් හෝල්ඩර්ස් තියෙනවා. ඊට පස්සේ මෙතන පොඩි කම්පාර්ට්මන්ට් එකක් තියෙනවා. ඉතින් කකුල් වල හොඳ ලෙග් ස්පේස් එකක් තියෙනවා. ඉතින් මේකේ මෙතන ස්විච් එක බටන් එක ක්ලික් කරාම ඔටෝ දොර ඇරෙනවා. ඊට පස්සේ අපිට මේක දොර වහන්න ඕන නම් මෙහෙම පොඩ්ඩක් ලං කරලා තිබ්බහම එයා ඔටෝ දොර වැහෙනවා. දොර වැහිලා ලොක් වෙනවා. ඉතින් මේ වගේ එක්ස්පීරියන්ස් එක දැන් මේ අපි ආවේ මේක ඇවිල්ලා කාර් ෂෝරූම් එකක් නෙවෙයි. මේක ඇවිල්ලා Xiaomi store එකක්. මේක ඇතුලේ ටැබ්ලට්, මොබයිල් ෆෝන්ස්, එතකොට ෆෝන් ඇක්සසරීස්, ස්මාර්ට් වොච්, එතකොට වෙන Xiaomi electrical items ඒ ඔක්කොම මේ ස්ටෝර් එක ඇතුලේ තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි අද මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඊළඟ වීඩියෝ එක හම්බ වෙනවා. ගිහිල්ලා එන්න. සුබ දවසක්.